සුබ දවසක් ඔයාලා හැමෝටම අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ හරිම ඉන්ටරෙස්ටිං සයන්ස් ඩෙමොන්ස්ට්‍රේෂන් එකක් ගැන. මේකේ නම කෙමිකල් චැම්ලන්. සිංහලෙන් කියනවා නම් රසායනික කටුස්ස. කටුස්සට විශේෂ හැකියාවක් තියෙනවා. එයාට පාට මාරු කරන්න පුළුවන්. සමහර විට මේකේ නම ඇහුවම ඔයාලට දැනටමත් හිතා ගන්න පුළුවන් ඇති මේකෙන් මොන වගේ ප්‍රතිඵලයක් ලැබෙනවද කියලා. හරි. අපි වැඩි වෙලාවක් කතා කරන්නේ නැතුව මේ ඩෙමොන්ස්ට්‍රේෂන් එක කරන්නේ කොහොමද කියලා බලමු. මේකට මම පාවිච්චි කරනවා පොටෑසියම් පර්මැංගනේට්. එහෙමත් නැත්නම් සාමාන්‍ය ව්‍යවහාරයේදී අපි මේකට කියනවා කොන්ඩිස් කියලා. ඊට අමතරව පාවිච්චි කරනවා සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ්. මේකට අපි කෝස්ටික් සෝඩා කියනවා. ඊට අමතරව සුක්‍රෝස් පාවිච්චි කරනවා. සුක්‍රෝස් කියන්නේ ඉදිනදා අපි භාවිතයට ගන්න සීනි. හරි. මේකට මම මුලින්ම ද්‍රාවණ දෙකක් හදා ගන්නවා. පළවෙනි ද්‍රාවණය හදාගන්නේ පොටෑසියම් පර්මැංගනේට් මිලිග්‍රෑම් 1ක් ජලය මිලිලීටර් 250ක දිය කරලා. දැන් මම දෙවෙනි ද්‍රාවණය හදා ගන්නවා. මේකෙදි ජලය මිලිලීටර් 375කට සීනි ග්‍රෑම් 3ක් සහ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ග්‍රෑම් 5ක් එකතු කරනවා. හරි. අපි දැන් අපේ ද්‍රාවණ දෙක හදාගෙන ඉවරයි. අපිට තියෙන්නේ දැන් මේ දෙක එකට එකතු කරලා බලන්න. ඔයාලා දකින්න ඇති මේ ද්‍රාවණ දෙක එකට එකතු කරාම දම් පාටට තිබ්බ ද්‍රාවණය පියවර කිහිපයකින් පාට වෙනස් කරගන්නවා. අපි දැන් බලමු මෙතනදී මොකද්ද වෙන්නේ කියලා. ඇල්කලයින් මාධ්‍යයකදී එහෙමත් නැත්නම් ක්ෂාරීය මාධ්‍යයකදී පොටෑසියම් පර්මැංගනේට් වල තියෙන දම් පාට MnO4- අයනය ඉලෙක්ට්‍රෝන ලබාගෙන කොළ පාට MnO4 2- අයනය බවට ඔක්සිහරණය වෙනවා. ඊට පස්සේ MnO4 අයනය ආපහු වතාවක් ඉලෙක්ට්‍රෝන අරගෙන MnO2 බවට ඔක්සිහරණය වෙනවා. මේ MnO2 හඳ තමයි අවසානයේදී ද්‍රාවණයට දුඹුරු කහ පැහැයක් හම්බ වෙන්නේ. ඔයාලා දකින්න ඇති ද්‍රාවණය එකට එකතු කරාම නිල් පැහැයක් හට ගන්නවා. මේ නිල් පැහැ හටගන්නේ MnO4 අයනය. එහෙමත් නැත්නම් හයිපොමැංගනේට් අයනය හැදෙන හන්දා. මේ හයිපොමැංගනේට් අයනය හරිම අස්ථායි. ඒක නිසා තමයි නිල් පැහැ ඉක්මනින් නැති වෙලා යන්නේ. ද්‍රාවණයට එකතු කරන පොටෑසියම් පර්මැංගනේට් ප්‍රමාණය වෙනස් කරලා අවසානයේදී ලැබෙන වර්ණවල ත්‍රිවිධතාවය ඔයාලට වෙනස් කරගන්න පුළුවන්. ඒත් එක්කම සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් සහ සුක්‍රෝස් ප්‍රමාණය වෙනස් කරලා ඔයාලට පුළුවන් වර්ණ විපර්යාස සඳහා ගතවන කාලය වෙනස් කරගන්න. ඉතින් මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එක රස විඳින්න නැති කියලා. මම තව මේ වගේ වීඩියෝස් ගොඩක් කරලා තිනවා. මගේ YouTube channel එකට ගිහිල්ලා ඒ දේවල් ඔයාලට බලන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක ගැන ඔයගොල්ලන්ගේ අදහස් පල්ලෙන් කමෙන්ට් කරන්න. තව මේ වගේ වීඩියෝස් බලන්න මගේ YouTube channel එක subscribe කරන්න. යාළුවන්ටත් මේ වීඩියෝ එක බලන්න share කරන්න. මේ තියෙන මගේ social medias මම like කරන්න, follow කරන්න, share කරන්න. තව මේ වගේ interesting videos බලන්න මාත් එක්ක දිගටම රැඳිලා ඉන්න.